හෙලෝ කොහොමද ඔයගොල්ලන්ට අද දවසේ පාඩම් වැඩ කටයුතු පටන් ගන්න කලින් ඊළඟ සතියේට ස්ටඩි ප්ලෑන් එකක් හදන්න මම හිතුවා. ඉතින් මේ වැඩේට ඕගොල්ලන්වත් එකතු කරගන්න ඕනේ කියලා මට හිතුණා. ස්ටඩි ප්ලෑන් එකක් කියන එක සරලව හැඳින්නුවොත් කෙටි කාලීනව අපේ අධ්‍යාපනික අරමුණක් ළඟා කරගන්න අපි හදාගන්න සැලැස්මක්. ඔයාට ස්ටඩි ප්ලෑන් එකක් දින 7කට දින 14කට සහ මාසෙකට කියන කාල ප්‍රාන්තරවලට හදාගන්න පුළුවන්. මාසෙකට වඩා වැඩි කාලයකට ස්ටඩි ප්ලෑන් එකක් හදාගන්න එක එච්චරම සාර්ථක නොවෙන්න පුළුවන්. ඔයා මේ විදියට ස්ටඩි ප්ලෑන් එකක් හැදුවම අද පාඩම් කරන්නේ මොනවද කියලා හිත ඉන්න ඕනේ නැහැ. ඒ වෙලාවෙම ඔයාට ඔයාගේ පාඩම් වැඩ කටයුතු පටන් ගන්න මේක හොඳ මොටිවේෂන් එකක් කරගන්න පුළුවන්. මම මේ පෙන්නන ස්ටඩි ප්ලෑන්ස් ඕගොල්ලන්ට දවස් 7කට සහ මාසෙකට පාවිච්චි කරන්න පුළුවන්. මේ පෙන්නන ස්ටඩි ප්ලෑන්ස් ඕගොල්ලන්ට try කරලා බලන්න ඕනේ නම් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන link එකෙන් ගිහිල්ලා ඕගොල්ලන්ට ඒ දේවල් නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ සතියේ මගේ ස්ටඩි ප්ලෑන් එක හදන්න මම යූස් කරන්නේ මෙන්න මේ ප්ලෑනර් එක. ඔයා ජර්නලින් කරන කෙනෙක් නම් ඔයාට ඔයාගේ ජර්නල් එකේ පේජ් එකක් විදියට මේ ප්ලෑනර් එක ඇඩ් කරගන්න පුළුවන්. අපි ප්ලෑනර් එකට ටෙම්ප්ලේට් එකක් සිලෙක්ට් කරගත්තනේ. ඉතින් දැන් අපි යමු ප්ලෑනර් එක හදාගන්න. ඉතින් මෙතනදී වැදගත්ම වටිනාම පළවෙනිම කාරණේ තමයි ඔයාට ස්ටඩි ප්ලෑනර් එකක් හදද්දී ඔයාටම කියලා ගෝල් එකක් තියෙන්න ඕනේ. ඔයාගේ ගෝල් එක O level exam එක වෙන්න පුළුවන්. විශේෂයෙන්ම 2023 O level exam එක. ඒ වගේම තමයි ඔයාගේ ගෝල් එක A level exam එක වෙන්නත් පුළුවන්. ඉතින් මේ ප්ලෑනර් එක හදන මගේ ගෝල් එක වෙන්නේ ඇටර්නි එක්සෑම්ස්. ඇටර්නි එක්සෑම්ස් කියන්නේ ලෝ කොලේජ් එකේ ෆයිනල් ඉයර් එක්සෑම් එක. මේ ප්ලෑනර් එක හරහා ඔයා ළඟා කරගන්න අපේක්ෂා කරන අරමුණ තමයි ඔයා මේ විදියට මුලින්ම තෝරගන්න ඕනේ. දෙවෙනි වැදගත් කාරණේ තමයි ඔයා තෝරගත්තු ගෝල් එකට යන්න ඔයාට තව කොච්චර කාලයක් තියෙනවද කියන එක බලන්න. විශේෂයෙන්ම මෙතනදී ඔයාට තියෙන කාලයෙන් 4න් 3ක් විතරක් ඔයාට තියෙනවයි කියලා හිතාගෙන ඔයා මේ ප්ලෑන් එක හදන්න පටන් ගන්න ඕනේ. ඒ කිව්වේ ඔයාට එක්සෑම් එකට තව මාස 4යි නම් ඉතුරු වෙලා තියෙන්නේ. ඔයා හිතන්න ඕනේ ඔයාට තියෙන්නේ තව මාස 3යි කියලා. තුන්වෙනි වැදගත් කාරණේ තමයි ඔයාට මේ ප්ලෑන් එක හරහා කම්ප්ලීට් කරගන්න තියෙන වැඩ මොනවද කියලා තීරණය කරන එක. උදාහරණයක් විදියට ඔයා A level කරන කෙනෙක් නම් ඔයාගේ A level සබ්ජෙක්ට් තුන මේ විදියට කොලයක ලියාගෙන ඒ එක සබ්ජෙක්ට් එකෙන් සබ්ජෙක්ට් එකට ඔයාගේ ඒ සබ්ජෙක්ට් එක යටතේ තියෙන ලෙසන්ස් ටික පහලට ලියා ගන්න. ඉතින් ඔයා O level කරන කෙනෙක් නම් ඔයාගේ සබ්ජෙක්ට් 9 මේ විදියට ලියාගෙන පහලට ඒ යටතේ තියෙන ලෙසන්ස් ලියා ගන්න. ඔයාලට මම ඒ පෙන්නුවේ උදාහරණයකින් මේක කොහොමද කරන්න කියන එකනේ. ඉතින් දැන් මං යන්නේ ඇත්තටම මට පාඩම් කරන්න තියෙන දේවල් මේ විදිහට පහලට ඔක්කොම ටික ලියා ගන්න. ඉතින් මම මේ ලියන සබ්ජෙක්ට් ඔයාලට නුහුරු නුපුරුදු සබ්ජෙක්ට් වෙන්න පුළුවන්. මොකද මේ දේවල් ලෝ කොලේජ් එකේ ෆයිනල් ඉයර් එක්සෑම් එකේ සබ්ජෙක්ට් වෙන නිසා. ඒක නිසා තමයි මම මුලින්ම ඕගොල්ලන්ට ඔයා O level කෙනෙක් නම් මේ විදිහට කරන්න, A level කෙනෙක් නම් මේ විදිහට කරන්න කියලා ඕගොල්ලන්ට උදාහරණකින් මේක කරන හැටි මුලින්ම කරලා පෙන්නුවේ.
දැන් මම හැම විෂය යටතෙම මට පාඩම් කරන්න තියෙන දේවල් මේ විදියට ඔක්කොම ටික ලියාගෙන ඉවරයි. දැන් මම යන්නේ මෙන්න මේ ලියාගත්තු ඔක්කොම දේවල් වලින් සතියකට ගැලපෙන ටික විතරක්, සතියකට ප්‍රමාණවත් වෙන ටික විතරක් මගේ වීක්ලි ප්ලෑනර් එකට ඇඩ් කරගන්න. ඔයා මේ විදියට ඔයාගේ වීක්ලි ස්ටඩි ප්ලෑනර් එක ෆිල් කරන්න යනකොට මෙන්න මේ කියන කාරණාවන් කෙරෙහි අවධානයෙන් මේක ෆිල් කරගන්න ඕනේ. පළවෙනි දේ තමයි ඔයා ස්කූල් යනවා නම් ඔයා ක්ලාස් යනවා නම් ඔන්න ඒ දවසට කරන්න පුළුවන් වැඩ ප්‍රමාණය විතරක් ඔයාගේ ප්ලෑනර් එකට ඇඩ් කරගන්න. දෙවෙනි දේ තමයි ඔයාට ලේසි කියලා හිතන සබ්ජෙක්ට් තියෙනවා නම් අමාරුයි කියලා හිතන සබ්ජෙක්ට් තියෙනවා නම් ඔන්න ඒව ගැන වැඩිපුර අවධානයක් යොමු කරන්න ඔයාගේ ප්ලෑනර් එක ෆිල් කරද්දී. තුන්වෙනි කාරණාව තමයි ඔයාට දවසකට තියෙන කාලය ගැන අවබෝධයෙන් මේක ෆිල් කරන්න ඕනේ. හතරවෙනි කාරණාව තමයි ඔයා කලින් පාඩම් කරලා අවසන් කරපු කොටස් තියෙනවා නම් ඔන්න ඒ කොටස් ඔයාගේ ප්ලෑනර් එකෙන් අයින් කරගන්න පුළුවන්. පස්වෙනි කාරණාව තමයි ඔයා දැනටමත් උත්තර ලියන්නේ නැහැ කියලා හිතාගෙන ඉන්න සමහර විෂය කොටස් තියෙනවා නම් ඔන්න ඒ දේවල් ඔයාගේ ප්ලෑනර් එකට ඇඩ් කරගන්න එපා. හයවෙනි කාරණාව තමයි ඔයාට තාම ඉස්කෝලේදී හරි ටියුෂන් එකේදී හරි ඔයාට සමහර ඒරියාස් උගන්වලා නැත්නම් ඔන්න ඒ ඒරියාස් ඔයාගේ මේ වීක්ලි ප්ලෑනර් එකට ඇඩ් කරගන්න එපා. කලින් දවසේ පාඩම් කරපු දේවල් ඊළඟ දවසේ මතක් කරගන්න පුළුවන් වෙන්න පාස් පේපර් එකක්, මයින්ඩ් මැප් එකක්, එහෙම නැත්නම් ෂෝට් නෝට් එකක් බලන වැඩෙත් ඔයාගේ ප්ලෑනර් එකට ඇඩ් කරගන්න. ඒ වගේම තමයි මේ සතිය අවසානයේදී ඔයා අචීව් කරගන්න බලාපොරොත්තු වෙන ගෝල්ස් මේ විදියට ප්ලෑනර් එක අවසානයේදී ලියා ගන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. Thanks for watching.